අතින ඔයාලා සිළුම් දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා SL Tech Show එකකින් ගැන තවත් එක් වීඩියෝ එකකට. අද වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ WhatsApp sticker ගැන. ඉතින් WhatsApp sticker ගැන කියනකොට ඔයාලට මතක් වෙන්නේ application එකකින් මොකක් හරි sticker වගේ download කරගත්තා නැත්නම් WhatsApp එකටම ඔයාට ලබා දීලා තියෙන sticker ටික තමයි ඔයාලට මතක්. ඉතින් උදාහරණයක් විදිහට ගත්තොත් ඔයාගේ යාළුවෙකුට message එකක් යවනකොට වෙන්න මේ විදිහට ඔයාට මේ තියෙන icon එක ක්ලික් කරාට පස්සේ ඔයාලට පෙන්නනවා මේකටම ආවේනික වෙච්ච ස්ටිකර් රාශියක්. ඊට පස්සේ ඔයාලට gift වගේක් පෙන්නලා WhatsApp එකටම ආවේනික වෙච්ච gift වගේක්. ඒ වගේම තමයි WhatsApp ස්ටිකර් වගේකුත් තියෙනවා. ඒ කියන්නේ WhatsApp එකටම ආවේනික වෙච්ච ස්ටිකර් වගේක්. ඊට අමතරව ඔයා ස්ටිකර් download කරගන්නවා නම් ඔයාලට මේ දකුණු අත පැත්තෙන් පෙන්නන ධන ලකුණ මෙන්න මේ ධන ලකුණ ක්ලික් කරලා ඔයාලට මේ ස්ටිකර් ඕනම එකක් පැක් එකක් විදියට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ස්ටිකර් පැක් ඩවුන්ලෝඩ් කරගන්නකොට කවුරු හරි නිර්මාණය කරපු ස්ටිකර් පැක් එකක් තමයි ඔයා ඩවුන්ලෝඩ් කරගන්න. දැනටමත් ඔයාලා දන්නවා ඇති thumbnail එක බැලුවා නම් අද මම කතා කරන්න යන්නේ මොනවා ගැනද කියලා. WhatsApp ස්ටිකර් එකක් ඔයාටම කියලා ආවේනික. ඒ කියන්නේ ඔයාගේ ෆොටෝ එක ඇතුළත් කරලා ඔයාටම ආවේනික WhatsApp ස්ටිකර් පැක් එක හදාගන්න විදිය ගැන තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න මත්තේ මම ඔයාලට මතක් කරනවා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පාද තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න අපේ YouTube channel එක. එතකොට තමයි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම ගෙන්නා ගැනීමේ හැකියාවක් ලැබෙන්නේ. ඒ වගේම තමයි මේ WhatsApp sticker pack එකක් හදාගන්න විදිය. නැත්නම් WhatsApp sticker ඔයාටම කියලා ආවේනික sticker set එකක් හදාගන්න ක්‍රමය ගැන ඔයා වගේම නොදන්න තවත් ඔයාගේ යාළුවෝ ඇති. ඉතින් ඒ වගේ යාළුවෝ ඉන්නවනම් එයාලට දැනගන්න මේ වීඩියෝ එක share කරන්න කියලා මතක් කරන ගම අපි යන් අද වීඩියෝ එක. මුලින්ම ඔයා මෙන්න මේ විදිහට Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා type කරන්න sticker maker කියලා ඔයාට මේ කොළ පාට icon එකක් එක්ක application එක වෙන්නයි. මේක එකපාරක් මෙන්න මේ විදිහට touch කරලා ඒක install දෙන්න. කාට හරි මේ app එක හොයාගන්න බැයි නම් Play Store එකේ ඔයාට මේ app එක හොයාගන්න බැරි වුණොත් මම පාත description එකේ දාලා තියෙනවා මේ application එකේ link එක. ඒ link එකෙන් ගිහිල්ලා ඒ application එක download කරගන්න ඔයාලට පුළුවන්. ඔයාලට Play Store එකේ sticker maker ඕන තරම් application බලා ගන්න පුළුවන්. නමුත් ඒවට මුදල් ගෙවලා තමයි ඔයාලට ඒ application වල වැඩ කරන්න සිද්ධ වෙන්නේ. ඉතින් ඔයාලට free ම ඔයාගේ sticker pack එකක් නිර්මාණය කරගන්න පුළුවන් මේ application එක පාවිච්චි කිරීමෙන්. ඉතින් ඔයා මේ application එක මෙන්න මේ විදිහට install කරගන්න ඔයාගේ phone එකට. install කරගත්තට පස්සේ මෙතන open කියලා වැටේ. මේ ඕපන් කියලා වෙන්න දැනින් මේක ඕපන් කරගන්න. ඕපන් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි පෙන්වන්නේ. ඒකේ තියෙනවා create a new sticker pack කියලා. ඉතින් ඔයා මේක එකපාරක් මෙන්න මේ විදිහට ටච් කරන්න. ටච් කරාට පස්සේ ඔයාලට sticker pack එකට name එකක් මෙතන දෙන්න එනවා. ඒක ඔයා කැමති name එකක් මෙතන දෙන්න. මම දෙන්නම් SL Tech Show කියලා. ඊට පස්සේ sticker pack author කියලා තියෙනවා. ඉතින් ඒකට ඔයාගේ නම හරි දෙන්න මෙන්න මේ විදිහට දීලා ඔයා create කියන එක මෙන්න මේ විදිහට ටච් කරනවා. ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ sticker pack එක පෙන්නයි. ඒ sticker pack එක ඔයා select කරාට පස්සේ ඒ කියන්නේ ඔයා ඒක ටච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාටම කියලා sticker 30ක් නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මම try icon කියලා තියෙනවා. ඉතින් මම try icon කියන එක දෙන්න. දුන්නාට පස්සේ ඔයාලට තියෙනවා take photo කියලා තියෙනවා, open gallery කියලා තියෙනවා, select file කියලා තියෙනවා, sticker library කියලා තියෙනවා, text only කියලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ ටේක් ෆොටෝ කියන එකෙන් ඔයාට ඒවලෙම ෆොටෝ එකක් අරගෙන ඔයාගේ ස්ටිකර් එක නිර්මාණය කරගන්නත් පුළුවන්. ඒ වගේම තමයි ඔයා ගැලරියට ගිහිල්ලා ඔයාගේ ගැලරියේ තියෙන ෆොටෝ එකක් තෝරලා ඔයාට ස්ටිකර් එක නිර්මාණය කරගන්නත් පුළුවන්. ඒ වගේම තමයි ඔයා කොහේ හරි ඔයාගේ ෆෝන් එකේ නැත්නම් ඔයාගේ ෆයිල් ලිස්ට් එකේ තියෙන ෆොටෝ එකක් සිලෙක්ට් කරලා ඔයාට ස්ටිකර් එක නිර්මාණය කරගන්නත් පුළුවන්. තුන්වෙනි ඔප්ෂන් එකට ගියපම ඊට පස්සේ තියෙනවා ස්ටිකර් ලයිබ්‍රරි කියලා. ඉතින් ස්ටිකර් ලයිබ්‍රරි කියන එකට මම එකපාරක් යන්නම්. ඊට පස්සේ ඔයාගේ ස්ටිකර් නිර්මාණය කරලා තියෙනවා. ඔයිට කලින් ඔයා ස්ටිකර් හදලා තියෙනවා නම් ඔයාට ඒ ස්ටිකර් මෙතනින් ඔයාගේ අලුතෙන් ඔයා හදන ස්ටිකර් ගොඩට දාගෙන එඩිට් කරගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා text only කියලා. ඒ කියන්නේ ඔයාගේ ස්ටිකර් එකට text විතරක්. ඒ කියන්නේ අකුරු පමණක් පාවිච්චි කරලා ඔයා ස්ටිකර් එකක් නිර්මාණය කරනවා නම් ඔයාට පුළුවන් ඒ ඔප්ෂන් එක පාවිච්චි කරන්න. ඉතින් මම දෙවෙනි ඔප්ෂන් එක විදිහට open gallery කියන එකට ගිහිල්ලා ෆොටෝ එකක් අරගෙන කොහොමද ස්ටිකර් එකක් නිර්මාණය කරගන්නේ කියලා මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් මේකට මම open gallery කියන එකට යන්න මෙන්න මේ විදිහට
මම මෙන්න මේ විදිහට ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්නවා. සිලෙක්ට් කරගත්ත පස්සේ මෙන්න මේ විදිහට loading image කියලා වැටේ. ඊට පස්සේ ඔයාට මේ ෆොටෝ එකේ background එක remove කරගන්න වෙනවා. ඉතින් remove කරගන්න option කීපයක්ම යටින් ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාගේ ෆොටෝ එක rotate කරන නේ කියන්නේ ඔයාගේ තියෙන පැත්ත වෙනස් කරනවා නම් මෙතනින් rotate කියන option එක පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා select all කියලා. ඉතින් මේ select all කියන තැනට ගියොත් එහෙම මේ මුළු ෆොටෝ එකම තමයි select වෙන්නේ sticker එකට. ඊට පස්සේ තියෙනවා smart select කියලා. ඉතින් මම smart select කියන තැනට ගියොත් මේ සම්පූර්ණ background එක සම්පූර්ණයෙන්ම ඉවත් වෙලා යනවා. ඔයාට select කරන්න දෙයක් වෙන්නේ නැහැ. ඊට පස්සේ free hand කියන තැනින් option එකට ගියොත් ඔයාට select කරලා දෙන්න තමයි තියෙන්නේ. උදාහරණයක් විදිහට මම මෙන්න මේ විදිහට ඇඳගෙන යන්න. මෙහෙම ඇඳගෙන යනකොට ඔයාට පෙන්නනවා උඩින් ඒ select වෙන ප්‍රමාණය පෙන්නනවා. මෙන්න මේ විදිහට select කරගන්න පුළුවන්. නැත්තම් smart selection කියන තැන මේ විදිහට attach කරොත් සම්පූර්ණ ඔයාගේ background එක remove වෙලා මෙන්න මේ විදිහට ලස්සනට ඔයාගේ sticker එක නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ඔයා කැමති ෆොටෝ එකක් මේ විදිහට ඔයාගේ background එක අයින් කරලා මෙන්න මේ විදිහට තෝරගත්තට පස්සේ option දෙකක් ඔයාට පෙන්නලා තියෙනවා. ඉතින් උඩින් තියෙනවා add text කියලා. ඒ කියන්නේ ඔයාගේ මේ sticker එකට ඔයා text එකක් එකතු කරනවා නම් මෙන්න මේ option එක පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට ටයිප් කරලා ඔයාලට පේනවා සුදු පාටින් තමයි අකුරු තියෙන්නේ. ඉතින් මේ background එක වෙනස් කරන්න පුළුවන්. මේ ඒ සලකුණක් තියෙන්නේ එතනින්. ඔයාලට මෙන්න මේ විදිහට ඒකේ ස්ටයිල් එක වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ ෆොන්ට් එක මාරු කරගන්න පුළුවන්. මේ T අකුරක් තියෙන තැනින් ඕන ෆොන්ට් එකක් වෙන්න මේ විදිහට මාරු කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ උඩ තියෙනවා කලර්. මේ ඕන කලර් එකක් ඔයාලට මේ අකුරු වලට මෙන්න මේ විදිහට දාගන්න පුළුවන්. ඊට පස්සේ මේ ඒ අකුර select කරලා ඔයාට මෙන්න මේ විදිහට ඕන කලර් එකක් මෙන්න මේ විදිහට background එක මාරු කරගන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට ඔයා type කරලා select කරන පාට ඇතුළත් කරලා මෙන්න මේ උඩ තියෙන හරි ලකුණ එකපාරට touch කරන්න. touch කරලා ඔයාට ඔයාගේ ෆොටෝ එකේ නැත්නම් ඔයාගේ sticker එකේ ඕන තැනකට මෙන්න මේ විදිහට ගෙනහිල්ලා තියන්න පුළුවන්. තියලා ඊට පස්සේ මම ඕනනම් තව text එකක් දාන්න. මේ විදිහට දාලා මේක ඕකේ කරන්න ඕකේ කරලා මෙහෙම දාන්න. දැම්මට පස්සේ ඕන් ඔය විදිහට ඔයාට ඕන තරම් මේකට ටෙක්ස්ට් එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා දෙවෙනි ඔප්ෂන් එක විදිහට outline කියලා. ඉතින් outline එකට දුන්නට පස්සේ ඔයාට outline එක ඕන ප්‍රමාණයට අඩු වැඩි කරගන්න පුළුවන් ඔයාගේ ෆොටෝ එකේ වටේ තියෙන outline එක. ඉතින් ඒකට ඔයා කැමති පාටක් මෙන්න මේ විදිහට පාටක් සිලෙක්ට් කරගන්න පුළුවන්. මම සුදු පාටම තියන්න. මේ විදිහට outline එකත් හදාගත්තට පස්සේ ඔයාට යටින් තියෙනවා save sticker කියලා. මේ save sticker කියන option එකට ගියාට පස්සේ ඔයාගේ පාණි කරන පළවෙනි sticker එක මෙන්න මේ විදිහට ඔයාට ඇතුළත් කරගන්න පුළුවන් ඔයාගේ sticker pack එකට. ඉතින් මේ විදිහට මේ sticker 30ක් ඔයාට add කරගන්න පුළුවන් මේ sticker pack එකට. add කරගෙන ඔයාට මේ pack එකේ sticker 30 ඇතුළත් කරලා ඔයාට මෙතන add to WhatsApp කියන තැනට ගිහිල්ලා ඔයාගේ WhatsApp එකට ඒ sticker pack එක ඇතුළත් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ sticker pack එක ඔයාගේ යාළුවන්ට share කරන්න පුළුවන්. මේ උඩ තියෙනවා share icon. ඉතින් ඔයාලට පුළුවන් මේ share icon එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට ඔයාගේ යාළුවෝ ඕනම කෙනෙකුට මෙතනින් share කරන්න. නැත්නම් Gmail එකෙන් WhatsApp එකෙන් share it වලින් ඕනම දෙයකින් ඔයාට ඔයාගේ sticker pack එක ඔයාගේ යාළුවන්ට share කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ ඒ sticker pack එක ඔයාගේ WhatsApp එකට add කරගන්න පුළුවන්. මෙතන add to WhatsApp කියන තැනට ගිහිල්ලා. ඉතින් මේ add to WhatsApp කියන තැනට ගියාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ message එකක් එයි. ඒක මෙහෙම add කරන්න. add කරගෙන ඉවරලා ඔයා ආපස්සට ගිහිල්ලා ඔයා බලන්න ඔයාගේ WhatsApp එකේ මෙන්න මේ විදියට ගියාට පස්සේ ඔයාගේ sticker pack එක මෙන්න මේ විදියට ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් ඕනම කෙනෙකුට ඕනම යාළුවෙකුට ඔයාට ඔයාගේම කියලා sticker pack එකක් තියෙනවා. ඉතින් ඕනම යාළුවෙකුට ඔයාගේ sticker මෙන්න මේ විදියට යාළුවොත් එක්ක share කරගන්න පුළුවන්. යාළුවොත් එක්ක හුවමාරු කරගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්නේ නැති කියලා හිතනවා. ඉතින් වැදගත් වුණා කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, share කරන්න කියලා මම මතක් කරනවා. ඒත් එක්කම ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පාත තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න අපේ YouTube channel එක. මම මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම ගෙන්නා ගැනීමේ හැකියාවක් ලැබෙන්නේ. ඉතින් එහෙනම් නැවතත් මේ වගේම වීඩියෝ එකක් ගෙනීමේ බලාපොරොත්තු ඇතුව අදට මම ඔයාලගෙන් සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.